ඕකේ මගේ පස්වෙනි වීඩියෝ එකත් එක ලේසි එකක් ප්‍රැක්ටිකල් එකක් අපි ඒකත් බලමු. මේකෙත් අලුත් කමාන්ඩ්ස් කීපයක් තියෙනවා. අපි බලමු මේක කොහොමද කරන්නේ කියලා. ඒතර මේකෙම පොඩ්ඩක් ප්‍රශ්න පොඩ්ඩක් කියන්නම්. මෙතන name set එකක් තියෙනවා. ඒගොල්ලන්ගේ year එක තියෙනවා. ඒ papers තුනකට වාඩි වෙලා තියෙනවා. paper 1, paper 2, paper 3 කියලා exam එක. ඊට පස්සේ ෆයිනල් ඇවරේජ් මාක්ස් මෙතනට හොයන්න ඕනේ. ග්‍රේඩ් එක හොයන්න ඕනේ. මේ ග්‍රේඩ් එකේ පොඩි වෙනසක් කරලා තියෙනවා. DCSF කියලා තියෙන්නේ. මොකද අර එහෙම ග්‍රේඩින් දෙන සිස්ටම් එකක් තියෙනවා. ඩිස්ටින්ක්ෂන් කියන්නේ D කියන්නේ. C කියන්නේ ක්‍රෙඩිට් කියන්නේ. සිම්පල් පාස් ෆේල්. ඒතර ඉස්සලම් කියනවා find the final marks for 3 papers. final marks නෙමෙයි මෙතන average marks අපි දාමු. මෙතන average marks කියන්නේ. average කියලා කියන්නේ මේ papers තුනේ ලකුණු එකතු කරලා තුනෙන් බෙදලා. ඒක අනුව තමයි grade එක දෙන්නේ. ඊට පස්සේ දෙනවා find eligibility of the student. eligible කියලා කියන්නේ මෙයා මේ වක් හරි සුදුසුකමක් ලබනවා කියන්නේ. eligible කියන්නේ සුදුසුකම් ලබනවා කියන්නේ. ඒතර grade 50ට වඩා වැඩි නම් pass විදියට ගණන් ගන්නවා මේකේ සුදුසුකමක්. එහෙම නැත්නම් fail. ඒතර pass category ගණන් ගන්නේ 50ට වැඩි කියන එක. හරි මොකක් හරි එකට මෙතන දාලා තියෙනවා find eligibility. දැන් universities වල eligible කියලා තියෙනවා. S එකක් ගත්තට pass වෙන්නේ නැහැ. C එකෙත් 50ට වඩා වැඩි S එකේ 50ට වඩා වැඩි නම් පාස් විදිහට ගණන් ගන්නවා. හොඳ 55 නම් ඒ වගේ එකක්. ඒතකොට මෙතන ෆයිනල් මාක්ස් නේ මෙතන වෙන්න ඕනේ ඇවරේජ් මාක්ස්. ඇවරේජ් මාක්ස් එක මේ ෆයිනල් ඇවරේජ් කියන එක මෙතන තියෙන්නේ. ෆයිනල් ඇවරේජ් මාක්ස් එක 50ට වැඩි නම් මෙතන පාස් වැටෙන්න ඕනේ. එහෙම නැත්නම් ෆේල් වැටෙන්න ඕනේ. ඊට පස්සේ කියනවා find the students who pass the exam. කවුද පාස් කියන එක. sort them into descending order. ඒ කියන්නේ find the student who passed the exam. කලමේ තියෙන නම් අපිට pass list එක උඩට ගන්න තියෙන්නේ. sort descending order එකට. ඒ කියන්නේ descending order එකට කියන්නේ ලකුණු වැඩි එකේ ඉඳලා අඩු එකට අපි adjust කරන්න ඕනේ final marks ටික. ඊට පස්සේ draw a graph referring 3 marks student. මේකට අපි බලමු column ප්‍රස්ථාරයක් අඳින්න. draw the represent the 3 marks of students. ඒ කියන්නේ x axis students වෙන නම් ටික වැටෙන්න ඕනේ. y axis paper 1, paper 2, paper 3 කියලා වැටෙන්න ඕනේ. අපි බලමු මේ ප්‍රැක්ටිකල් එක කොහොමද කරන්න කියන එක. කලින් එක වගේ මම මේ ඩේට් ටික දාගෙන තියෙනවා මේකෙත්. හරිම ලේසි. ෆයිනල් මාක්ස් ටික මම කෙලින්ම මෙතනින් ගන්න. ඇවරේජ් අපි කීප සැරයක්ම කතා කළා පළවෙනි ප්‍රැක්ටිකල්ස් වලදී. ඇවරේජ් කියන්නට ගියා. මම මේ ටික ලස්සනට highlight වෙලා තියෙනවා එන්ටර් කරා. හරි. ඊට පස්සේ අපිට මෙතන decimal places ටිකක් අඩු කරමු. 2 decimals වලට අපි ගමු. අරගෙන මම මෙන්න මෙතනින් handle එකෙන් drag කළා. ඔන්න පළවෙනි උත්තර ටික අපිට ලස්සනට ආවා. ග්‍රේඩ් එකත් අපිට ලේසි. ග්‍රේඩ් එකේ ක්‍රයිටීරියාස් ටික බලමු කොහොමද තියෙන්නේ කියලා. 75ට වැඩි නම් D, 55ට වැඩි නම් C, 35ට වැඩි නම් S. right. අපි ග්‍රේඩ් එක මම ගන්නම් ෆන්ක්ෂන් එකෙන් මෙතනදී. ඒක ලේසි අපිට. more function කියන එක ගිහිල්ලා මෙතන if කියන එක මෙතන මේ search function එකේ අපි ගහන්න පුළුවන් if කියන එක. ගහලා go කියලා ගහුවාම if එක උඩට එනවා මේ තියෙන්නේ. ඒක select කරලා open කියන ගියා. දැන් පළවෙනි ක්‍රයිටීරියා එක මොකද්ද? ඇවරේජ් මාක්ස් එක ඔය තියෙන්නේ. greater than or equals 75. ඒක true වුණොත් අපිට D pass. false වුණොත් කර්සර් එක මෙතනට ගන්න මෙහෙම කළා. false වුණත් අපිට බෑ S කියන්නත් බෑ C කියන්නත් බෑ. එහෙනම් තව if එකක් මෙතනට ගන්න ඕනේ. මොකද අපි එහෙනම් ආපහු check කරන්න ඕනේ 60 I check කරන්න ඕනේ 55ට වඩා වැඩි කට්ටිය ඉන්නවද කියන එක නේ. එහෙනම් අපි මෙතන කර්සර් එක තියලා වෙන්න මෙතනදී මෙන්න මෙතනින් if එක තෝරගන්න ඕනේ. හරි if එක තෝරගත්තා. ඊට පස්සේ මම ලියනවා අපව average එක මම මෙතනින් select කළා G4 වල තියෙන්නේ greater than or equals 55. එහෙම වුණොත් අපි දන්නවා මෙතනදී C කියලා. එහෙම නොවුනොත් මට S කියන්නත් බෑ F කියන්නත් බෑ. මොකද 54 ඉඳලා පල්ලෙහාට තියෙන්නේ මෙතනදී. බිංදුව ඉඳලා 54 දක්වා කට්ටිය මම බලන්න ඕනේ. 35ට වඩා වැඩි කට්ටිය ඉන්නවද කියන එක. එහෙනම් ආපහු මම මෙතන තියලාම ආපහු මෙතනින් if එකක් ගත්තා. ආයි average එක ගන්නවා මම මෙතනදී බලනවා greater than or equals 35. එහෙම වුණොත් අපි දන්නවා S capital S එකක් ගාව. හැබැයි එහෙම නොවුනොත් අපි දන්නවා F කියලා. F විතරක් ගහලා අපි okay කරනවා. අන්න දැන් මෙතන D කියලා ආවා. අපි මේක check කරමු double click කරලා. ඔය තියෙන හරි. මෙතනදී අපිට මෙතන ටිකක් අපි මේ ඉතින් මෙතන සමීකරණ ලියවිලා තියෙනවා. ඔයගලන්ට බලන්න පුළුවන්. මෙතන සෙල් එක ඉඳ නැති හින්දා මෙතන වැටලා තියෙන්නේ. මෙහෙම right. ඊතර පල්ලෙහාට මම මේක ඩ්‍රැග් කළා. ඔන්න. දැන් අපිට උත්තරය මම මෙතන සිලෙක්ට් කරලා මෙන්න මෙතන බලන්න පුළුවන්. මේ තියෙන ෆෝමියුලා පැනල් එකේ
if මේක අතන ලියනවා නම් සමාන කිරීම දාලා if දාලා G4 greater than or equal 75 වුණොත් කමා එකක් දාලා D I කමා එකක් දාලා if G4 greater than or equal 55 වුණොත් C I කමා එකක් දාලා if G4 greater than or equal 35 වුණොත් එහෙම නැත්නම් F කියලා අපිට වැටෙන්න පුළුවන්. හරි එහෙනම් අපි ওই විදිහට අපිට පුළුවන් මේක පාවිච්චි කරගන්න. right ඊට පස්සේ අපි තියෙනවා මේක සෙන්ටර් කරන්න. සෙන්ටර් දැන් මම මෙතන බලන එලිජිබිලිටි එක. එලිජිබිලිටි එක 50ට වැඩි නම් ඒක ලේසි. මම ඒක සමාන කිරීම දාලා අපි මේකෙන් ලියන්නම් if වරණක් දැම්මා මේක greater than or equal 50 එහෙම වුණොත් pass ඩබල් කො නැතුව දාන්න ඕනේ pass කියන එක pass කමා එහෙම නැත්නම් fail හරි ඒක ඩබල් කොටේෂන් එක ගහුවා එන්ටර් කළා හරි දැන් pass මොකද 50ට වැඩි මම මේක පල්ලෙහාට ට්‍රැක් කළා pass fail දෙකලම ඉන්නවනේ right එහෙනම් අපි මේක හරි ගැස්සුවා මේක හරි ගැස්සුවා ඊළඟ එක find a student who passed exam sort කරන්න descending කියන්නේ ලකුණු වැඩි එකේ ඉඳලා අඩු එකකට දැන් අපි ලකුණුයි sort කරන්න ඕනේ හැබැයි ලකුණු විතරක් අපි sort කරන්න බෑ මුළු worksheet එකම අපි අල්ල ගන්න ඕනේ ඉස්සල්ලාම මම මෙන්න මෙහෙම මුළු worksheet එක මෙහෙම කරලා highlight කරනවා හරි headings උත් එක්ක මෙහෙම කරලා highlight කරලා මෙන්න මේ data කියන එකට යනවා මේ data කියන එකේ තියෙනවා මෙන්න මෙතන තියෙනවා sort කියලා මේ තියෙන A to Z sort කියලා තියෙනවා මේ sort කියන එකට ගිහිල්ලා මම මෙතන බලන්න ඕනේ මොකද්ද අපි එහෙනම් marks නේ sort කරන්න ඕනේ එහෙනම් මම මෙන්න මෙතනින් තෝරන්න ඕනේ average marks කියන එක මේ තියෙන ඒකේ value එක smallest to largest නෙමෙයි largest to smallest කියලා අපි ගමු හරි ඒක තමයි descending කියලා කියන්නේ හරි descending කියන්නේ වැඩි එකේ ඉඳලා අඩු එකට ascending කියලා කියන්නේ අඩු එකේ ඉඳලා වැඩි එකට හරි මම දාලා මෙතන ඕකේ කරපිය හැටි බලන්න මේ දැන් 84 83.3 මේක බලන්න පිළිවෙලට හැදෙනවා මේක ඕකේ කරපිය හැටි අන්න බලන්න වැඩි එකේ ඉඳලා අඩු එකට දැන් මෙතන ලස්සන්ට 29 කියන යටට ගියා දැන් බලන්න ඒතර පාස් කට්ටිය ෆිල්ටර් වුණා නේ එතකොට යටිට එනවා ෆේල් 3 දෙනා නේ අපි කලින් තිබ්බේ මෙහෙම ඕක මම කන්ට්‍රෝල් එක ප්‍රෙස් කරලා හදිසියෙ වැරදුනොත් කන්ට්‍රෝල් එක ප්‍රෙස් කරලා ඉසෙට් ගන්න හරි ඒ කියන්නේ අපි කීබෝඩ් එකේ තියෙන මේ කන්ට්‍රෝල් කීයනේ කී එක මේක ප්‍රෙස් කරගෙන මේ ඉසෙට් ප්‍රෙස් කරන්න එතකොට ආපහු අන්ඩු වෙනවා අන්න දැන් අන්ඩු වුණා අන්ඩු කියලා කියන්නේ කලින් තිබුණ දාතර ආපහු ආවේ වැරදුනොත් කිසි ප්‍රශ්නයක් නැහැ කන්ට්‍රෝල් එක ප්‍රෙස් කරලා ඉසෙට් ගන්න හරි දැන් මම ආපහු එතකොට දැන් කළොත් එහෙම මෙතනින් මං ගියා මෙතනින් තෝරනවා අපිට අවශ්‍ය sort කරන field එක marks නේ එතර smallest නේ largest to smallest තේරුවා okay right ඒකත් අපි හරි ඊට පස්සේ අපිට තියෙනවා draw a graph to represent 3 marks of the students අපි අර කලින් කතා කළා graph එක අඳින හැටි මං කිව්වා lazy කිව්වට මේ data sheet එකෙන් එළියස් මේ cell point එක තියාගන්න හරි මේ ඇතුලේ තියාගන්න එපා මේ data උඩ තියාගන්න නැතුව data එළිය තියාගෙන අපි යනවා මෙන්න මේ insert එකේ අපිට අවශ්‍ය ප්‍රස්තාර වර්ගය තෝරගන්නවා මම ගන්නම් column කියන එක මේකෙත් column ඊට පස්සේ මේ සුදු පාට එක පොඩ්ඩක් තල්ලු කරගන්න අපිට මේ data අපිට මේ ටික ඕන වෙනවනේ මම මේ data මේ දුන්නේ ඕන හින්දා මේ ගුඩ තියාගත්ත අපිට දෙන්න බෑනේ හින්දා අපි චුට්ටක් පැත්තට කළා ඒ කියන්නේ paper 1 paper 2 paper 3 වල පේන්න මේක පොඩ්ඩක් අල්ලලා මේ ත්‍රිකෝණ මේ ඊතල අතර තියෙන අපිට move කරගන්න පුළුවන් left එක press කරගෙන ගත්තා ඊට පස්සේ select data කියන එකට ගියා add කරනවා හරි add එහෙනම් මෙතන මෙන්න මේක පාවිච්චි කළා paper 1 series එකට දෙනවා name එක paper 1 select කරලා series එකට දෙනවා paper 1 එකේ ලකුණු ටික ඔය තියෙන දාලා මේක press කරලා ඔන්න පළවෙනි ප්‍රස්තාරය හරි okay ආපහු add press කරලා ඊට පස්සේ මෙන්න මේ series name එක දෙනවා මේ ඉතාලිය පාවිච්චි කරලා paper 2 කියන එක ආපහු මේ රතු පාට ඉතාලිය ආය රතු පාට ඉතාලිය paper 2 එකේ ලකුණු ටික highlight කරා ඊට පස්සේ ඔන්න paper 2 එකේ ප්‍රස්තාරය ආවා ආයි add කරනවා paper 3 heading එක දුන්නා name එකට series එක මම දානවා මේක ඊට පස්සේ okay කරා දැන් හරි edit කියන එකට ගිහිල්ලා මම දෙනවා මේකේ නම් ටික right හරි නම් ගොඩක් ඉඳ හරස් අතට ආවේ right දැන් මම මෙතනින් කරන්නේ මෙතන okay කරා දැන් මම මෙතන move chart කියන එකට ගිහිල්ලා අලුත් sheet එකට දාගමු ලේසි උතට එකනේ right ඔන්න දැන් අපේ worksheet එක මෙතන තියෙනවා ප්‍රස්තාරේ මෙතන තියෙනවා ප්‍රස්තාරය අපිට පාට වෙනස් කරන්න ඕන නම් මම මේක select කළා format එකේ තියෙනවා මේ තියෙන fill
මට ඕන පාටක් දෙන්න පුළුවන් ඉතින් හරි. මේක සිලෙක්ට් කරා fill ඕන පාටක් අපිට තෝරගන්න පුළුවන්. සිලෙක්ට් කළා fill වෙන පාට මාරු කරන්න පුළුවන්. right. එතකොට අපිට මම කිව්වා මෙතන දැන් නම් ටික තියෙනවා. දැන් මේකේ legend එක මේ කහ පාට මොනවද කොළ පාට මොනවද කියලා දැනගන්න ඕන නම් මම මේ ධන ලකුණු ප්‍රෙස් කරනවා. මෙන්න මේ legend එක on කර ගන්නවා. ඉතින් legend එක ගන්න paper 1 කොළ පාට, රතු පාට paper 2, කහ පාට paper 3. legend එක දාගන්න ඕනේ අනිවාර්යයෙන්ම. ඕනනම් අපිට access එක chart මෙන්න chart title කියන එකට ගිහිල්ලා මෙතන පුළුවන් අපිට ඕනම title එකක් ගන්න. හරි. student marks. student marks name marks versus කියන ඉදිරියෙන් කියන්නේ name නම ඉදිරියෙන් marks කියන්නේ. හරි. right. එහෙනම් අපි දැන් මේක හරි මේ විදිහට අපිට පුළුවන් exercise එක complete කරන්න. බොහොම lazy exercise එකක් මේක. කලින් practicals 3 කරා නම් මේක තනියම ඔයගලන්ට කරන්න පුළුවන්. right. අපි එහෙනම් ඊළඟ දවසේ 6 වෙනි වීඩියෝ එකකින් හම්බ වෙමු.